කොහොමද පුංචි දුර පුතාලා ඔක්කොම බලාගෙන ඉන්නේ මේ වීඩියෝ එකෙනුත් මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන ලස්සන නිර්මාණය මොකක්ද කියලා නේද? හරි පුංචි දුව පුතේ. ලස්සන මල් කිනිත්තක් හදන විදිය තමයි ඔන්න මම අද කියලා දෙන්න යන්නේ. ඉතින් පුංචි දුව පුතේ වෙනද වගේම අපි ඕගොල්ලෝ දන්නවා අපි මේ ක්‍රාෆ්ට් කරනකොට පුංචි දුර පුතාලට එදිනෙදා ජීවිතයේ ගෙදරදී පහසුවෙන් හොයාගන්න පුළුවන් දේවල් වලින් තමයි අපි කරන්නේ. එතකොට මම පාට කඩදාසි භාවිතා කරන කලයේෝ භාවිතා කරාට පුංචි දුර පුතාලට පුළුවන් ගෙදර තියෙනවනම් ඉවත දාන සංගරා පත්තර මේ ඕනම දෙයකින් මේ නිර්මාණය කරගන්න ඒ දේවල් ආදේශ කරගන්න පුළුවන්. ඒක නිසා හොඳයි පුංචි දුව පුතේ ලස්සන මල් කිනිත්තක් හදන්න ඔන්න මම තරම පුංචි රවුම් කීපයක් කපාගෙන තියෙනවා. මෙන්න මේ වගේ රවුම් කීපයක් කපාගෙන ඉතින් රවුම් 15ක් විතර කපාගෙන තියෙනවා. ඒ වගේම අපට ඕන වෙනවා කොළ පාට කොළ දෙකකුත්. හරි. මෙන්න මේකෙන් වෙනද වගේම ඔයගොල්ලෝ දන්නවා මල් කිනිත්තට නටුවක් ඕනේ. මෙන්න මේ නටුව හදා ගන්නවා. දැන් මේ ඇඟිල්ලෙන් මෙහෙම ඔයගොල්ලන්ට මේක කරගන්න බැරි නම් පුංචි දුව පුතේ ඔයගොල්ලන්ට පුළුවන් පෑම් බටයක් භාවිතා කරලා මේ කඩේ නම් මේකට උපකරණ තියෙනවා. හැබැයි ඉතින් අපේ පුංචි දුව පුතාලට අපි පහසුවෙන් කරගන්න විදිය කියලා දෙන නිසා ඔයගොල්ලන්ට පුළුවන් පෑම් බටයක් එහෙම භාවිතා කරලා මේක මේ විදිහට රෝල් කරගත්තට පස්සේ පෑම් බටේ ඉවත් කරන්න. එහෙම කරගන්න අපහසු නම් නැත්නම් ඉතින් වැඩි හිටියෙක්ගේ උපදෙස් උදව් ගන්න. හරි. කපල ඉවත් කරා ඔන්න නටු හදාගත්ත පුංචි දුව පුතේ. ඔන්න ඊට පස්සේ අපි ගත්ත වෘත එහෙම නැත්නම් රවුම් කීපයක් මේ ටික එකට තියලා ඔයගොල්ලෝ පුංචි තැනක් මෙන්න මේ විදිහට ලකුණු කරගන්න. මෙන්න මෙහෙම. පුංචි තැනක් ලකුණු කරගන්න. එතකොට ලකුණ හිටිනවා. ඔන්න ඒ ලකුණ කරගත්ත තැන මෙන්න මෙහෙම ගම් ගාලා පුංචි දුව පුතේ මේ බටේට එකතු කරගන්න. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ දිගටම මේක මේ පෙති එකතු කරගන්න. දැන් මේක හරි පහසුයි අපි ග්ලූ ගන් එකක් භාවිතා කරගන්නවා නම්. හැබැයි අපි පුංචි දුව පුතාලට හොයාගන්න බැරි වෙන්න පුළුවන්. ආර්ථික අපහසුතාව තියෙන්න පුළුවන්. මේ නිසා අපි මේක ගම් වලින්ම ඔන්න ඔය විදිහට අලවගෙන යනවා.
අපි මේ කියලා දෙන හැම නිර්මාණයක්ම පුංචි දුවේ පුතේ ඕගොල්ලෝ අනිවාර්යෙන්ම කරන්න. නිර්මාණශීලී දරුවෙක් අනිවාර්යෙන්ම අපේ සමාජයට හොඳ නිර්මාණයක් වගේම යහපත් දෙයක් කරනවා. ඒක නිසා නිර්මාණශීලී දරුවන් බිහි කිරීම වැඩිහිටියෝ වන අපේ වගකීමක්. ඒක නිසා පුංචි දූල පුතාලා අනිවාර්යෙන්ම මේ නිර්මාණත් එක්ක එකතු වෙන්න, මේ නිර්මාණ කරන්න, අත්හදා බලන්න. මේවා වෙනස් විදියට තවත් යොදා ගන්න ඕගොල්ලෝ. මේවා වෙනස් කරගන්න ඕගොල්ලෝගේ නිර්මාණශීලී හැකියාව අනුව. චුට්ටක් පැත්තකින් තියලා අපි ඊළඟට මේකට කොළ දෙකක් හදාගමු. කොළ දෙක මේකට එකතු කරලා පුංචි දුවේ පුතේ ඔන්න අපි බලමු ඊළඟට මේක තව ටිකක් පිළිවෙලකට මේ කොළ ටික හදාගන්න, මල් පෙති ටික හදාගන්න පුළුවන් ද කියලා ගම් ටික වේලුණාට පස්සේ
ඉතින් ඔන්න ඔය විදිහට ලස්සන මල්කිනිත්තක් ඕගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට පුංචි දුල පුතාලා දිගින් දිගටම DP Kids එක එකතු වෙලා හිටියොත් ඔන්න හරි අපූර්ව නිර්මාණ කරන්නේ කොහොමද කියලා ඉගෙනගෙන ලස්සන නිර්මාණශීලී දරුවෙක් වෙන්න පුළුවන්. ඉතින් පුංචි දුවේ පුතේ අදට ගිහිල්ලා එනවා නැවතත් ලස්සන නිර්මාණයක් අරගෙන ඕගොල්ලන්ට එන බලාපොරොත්තු. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.